සුබ දවසක් වේවා සියලු දෙනාටම. අද වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද මේ Sage 50 software එක ඕනෑම PC එකකට install කරගන්න කියලා. එහෙනම් අපි මේ වීඩියෝ එකට ඔයගොල්ලන්ට පුළුවන් මේ screen එකේ තියෙන link එක type කරලා Google Drive එකට යන්න. එතකොට මේ විදිහට Sage එකේ setup එක පෙන්නනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ download කියන option එක click කරලා ගියාම මේ විදිහට එන screen එකේ මේ download anyway කියන option එක click කරලා setup එක download කරගන්න පුළුවන්. මම already download කරලා තියෙන්නේ. ඒකින්ද මම ආය මේක download කරන්නේ නැහැ. ඊට පස්සේ මේ විදිහට ඔයගොල්ලෝ download කරාට පස්සේ setup එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක right click කරලා extract here කියන option එක දෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට dialog box එකක් එනවා. එතකොට මේ විදිහට setup එක මෙතෙන්ද extract වෙනවා. ඊට පස්සේ දැන් මෙතෙන්ද extract වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක open කරගන්න මේ setup එක. ඊට පස්සේ මේ විදිහට accounts කියලා file එකක් තියෙනවා. ඒක click කරලා එතකොට මේ accounts කියන file එක ඇස්සේ තියෙනවා net setup කියලා option එකක්. අපි ඒක open කරගන්න ඕන. ඊට පස්සේ මේකට අපි yes කියලා දෙමු. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට install wizard එක බලා ගන්න. අපි මේක ටික වෙලාවක් යනවා මේක install වෙනකන් ඉමු. ඊට පස්සේ මේ විදිහට dialog box එකක් එනවා. ඊට පස්සේ මේක අපි yes කරමු. ඊට පස්සේ මේකත් අපි yes next දෙමු. ඊට පස්සේ මේකත් අපිට පුළුවන් next දෙන්න. ඊට පස්සේ මේකත් අපි next දීලා skip කරගමු. ඊට පස්සේ මේ විදිහට ආයෙ ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් install වෙනවා මේ software එක. මේක ටික වෙලාවක් යනවා. හරි මේ විදිහට ටික වෙලාවකින් මේක install වුණාට පස්සේ මේ විදිහට install complete කියලා අපිට dialog box එකක් එනවා. ඊට පස්සේ අපි මේක finish කරගමු. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට Sage account software එකේ icon එක desktop එකට මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි මේක click කරගමු. ඔයගොල්ලෝ පළවෙනි පාරට මේකට open කරද්දී මෙතන default company කියලා තියෙන්නේ. එතන default company කියන option එක select කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේක okay කරන්න. ඊට පස්සේ මේ විදිහට login option එකක් දෙනවා. මේකේ login username එක විදිහට ඔයගොල්ලන්ට පුළුවන් manager කියලා type කරගන්න. ඊට පස්සේ මේක okay කරමු. ඊට පස්සේ මේක අපි no දෙමු. එතකොට මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Sage 50 software එක open වෙනවා. මේ විදිහට තමයි අපි Sage 50 software එක සාර්ථකව install කරගන්නේ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලෝ තවමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell එකත් click කරලා තියාගන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට පුළුවන් notification එකක් බලා ගන්න.